සමහර වෙලාවට අපිට අපේ යුනිවර්සිටි ෆයිනල් ඉයර් වෙනකොට අපේ ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් ග්‍රේඩ් ඇවරේජ් පොයින්ට් එක එහෙමත් නැත්නම් GPA එක ගැනවත් රිසල්ට්ස් ගැනවත් හරියට අයිඩියා එකක් නැහැ. අපිට ටාගට් ඔරියන්ටඩ් විදියට වැඩ කරන්න, ඒ කියන්නේ ක්ලාස් එකකට එහෙමත් නැත්නම් සමහර අයට මිනිමම් GPA එක අචීව් කරගන්න මේ GPA එක ගැන ඉන් ඩීටේල් ස්ටේට්මන්ට් එකක් තියෙන එක ගොඩක් පහසුයි. අපිට GPA එක මැනුවල් කැල්කියුලේට් කරනවා කියන එක ගොඩක් කම්ප්ලෙක්ස් වගේම හાર્ඩ් වර්ක් එකක්. එහෙනම් සිම්පල් ඒ වගේම සිංගල් Excel ෆෝමියුලා එකකින් අපි අපේ ඔටෝමේටඩ් GPA කැල්කියුලේටර් එක ක්‍රියේට් කරගමුද? ඉස්සෙල්ලම අපි අපේ GPA එක ඉන්පුට් කරගන්න Excel sheet එකක් ක්‍රියේට් කරගන්න ඕන. ඒකේ අපිට name එක, ඒ වගේම index number එක, academic year එක, ඒ වගේ දේවල් include කරන්න පුළුවන්. ඊට පස්සේ පොඩියට Excel table එකක් ක්‍රියේට් කරලා ඒකේ courses, ඊළඟට course code එක, credits, ඊළඟට grade point, credit point කියන column set එක add කරගන්න ඕන. අපිට මෙතනදී credits වලදී අපිට අපේ course එකට ලැබෙන credit එක නම් credit නම් 0 විදියටත්, ඒ වගේම 1 credit නම් 1 විදියට, 2 credit නම් 2 විදියට prospect එකේ දීලා තියෙන විදියට individually add කරන්න වෙනවා. මේ table එකේම පහලින් අපිට මෙන්න මේ විදියට total credits, ඊළඟට total of credit points සහ semester final GPA value එක කියන එක include කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම example එකක් විදියට මම දැනට add කරගත්ත courses set එක, ඒ වගේම මේ තියෙන්නේ මම දැනට add කරගත්ත course code set එක. ඊළඟට මම මෙතනදී credit set එකකුත් add කරලා තියෙනවා ඔයාලට මේක ගැන පැහැදිලි වෙන්න. මෙතන grade point කියන එකට අපිට ලැබිලා තියෙන grade එකට අදාළව grade point එක, ඒ කියන්නේ මම මෙතනින් ඒ ටික ඒ set එක include කරලා තියෙනවා. ඒ grade point එක add වෙන්න ඕන. grade point එක select කරගන්න තමයි අපි if condition එක යොදාගන්නේ. අපි if condition එකක් add කරද්දී ඒකේ parts 4ක් තියෙනවා. ඕනම Excel formula එකක් පටන් ගන්න කලින් එතන equal sign එකක් තියෙනවා. ඊළඟට අපේ if condition එක open brackets, logical test එක, comma, value if true, comma, value if false. මම මෙතනදී ඔයාලට එක වඩාත් පැහැදිලි වෙන්න example එකක් add කරලා තියෙනවා. මෙතනදී අපිට මේ example එකේ විදියට range එක විදියට high, low දීලා තියෙනවා. එහෙම නැත්නම් අපි හිතමු අපිට high, medium, low කියලා කොටස් තුනක් විදියට මෙතන range එක තියෙනවා නම් අපිට මෙතන එක if condition එකකින් මේ දේ කරන්න බෑ. එහෙමනම් අපි multiple ifs කියන condition එකට යන්න ඕන. අපි ඒක කරන්න එතනදී අපි කලින් විදියටම formula එක ලියලා ඊට පස්සේ මෙන්න මෙතන value if true කියන තැන කමාවෙන් පස්සේ value if false කියන තැන remove කරලා ඒකට තව if condition එකක් open කරන්න වෙනවා. මෙතන තමයි අපි අපේ pass grade එක add කරන්නේ. ඒ කියන්නේ A B C D whatever. ඊළඟට අපි මේ pass grade එකට අදාළව මෙතෙන්ට grade point එක add කරගමු. ඒකට අපි if condition එක යොදා ගන්නවා. equal if open brackets logical test එක තමයි අපි මෙන්න මෙතන තියෙන grade එක ඉස්සෙල්ලාම අපි මේ A+ එකක්ද කියලා check කරලා බලනවා. equal A+ fix comma value if true value එක 4 වෙන්න ඕන. fix comma මෙතනදී අපි value if false කියන තැනින් නැවතත් if එකක් open කරගන්න වෙනවා. මොකද මේක multiple if conditions එක යන්න ඕන නිසා. අපි මෙතනදී A+, A මේ වගේ ගොඩක් value series එකකට මෙතන if condition එක add කරන නිසා අපි මේ විදියට if condition series එකක් යන්න වෙනවා. මෙතනදී cell reference එක fix කරන්න අපිට column index එකට ඉස්සරහින් dollar sign එක යොදන්න පුළුවන්. සාමාන්‍යයෙන් Excel කියලා කියන්නේ relative cell reference කරන්න automate වෙන software එකක්. අපිට ඒ විදිහට අවශ්‍ය නැත්නම් මේ cell value එක එතනම fix වෙලා තියෙන අවශ්‍ය නම් dollar sign එක මෙතන යොදා ගන්න පුළුවන්. අපිට හරියම පහසුවෙන් cell name එක ළඟ cursor එක තියලා F4 කියන function key එක press කරලා අපිට cell එක fix කරගන්න පුළුවන්. අපි දැන් multiple if condition එක යොදාගෙන මේ code එක develop කරලා බලමු.
enter. මෙතනදී අපේ if conditions ගොඩක් use කරලායි තියෙන්නේ. අපි එතනදී open bracket කළා නමුත් ඒ කිසිම bracket එකක් close කරේ නැහැ තවම. අපිට පුළුවන් manually මෙන්න මෙතන මේ cursor එක තියෙන තැන තියලා අපි if කීයක් use කරාද කියලා බලලා මෙන්න මේ විදිහට ඒ if conditions ඔක්කොම close කරලා දාන්න. එහෙම නැත්නම් අපි just enter press කළොත් එයා automatically අහනවා ඔයා මෙච්චරක් if conditions open කරලා open brackets කරලා තියෙනවා. එහෙනම් මම ඒවා ක්ලෝස් කරන්නද කියලා එයා ඉන්ෆර්මේෂන් බොක්ස් එකක් දීලා අහනවා. අපි එතනදී yes කියන බටන් එක ප්‍රෙස් කරපු ගමන් එයා ඔටෝ එක ෆිල් කරලා එන්ටර් කරනවා. හරි. අපි දැන් මේ ඇඩ් කරපු ෆෝමියුලා එක වැඩ කරනවද කියලා චෙක් කරලා බලමු. මම ඉස්සෙල්ලාම A+ එකක් දීලා බලන්නම්. A+. හරි. C+. 2.3 grade point. අපිට grade point එක මෙන්න මේ විදිහට output වෙනවා. දැන් මේක drag කරලා අනිත් cells ටිකටත් formula එක fill කරගන්න ඕන. දැන් අනිත් cells වලදීත් අපි මෙතන grade point එකක් add කළොත් මෙන්න මේ විදිහට output එකක් දෙනවා. අපි මෙතනදී credit point කියන එක add කරලා තියෙනවා. credit point එක කියලා කියන්නේ grade point multiplied by credit number කියන එක. equal ඒ කියන්නේ grade point multiplied by credits number. ඊළඟට අපි මෙතන total credits ගන්න දෙන්න ඕනේ. total credits කියලා කියන්නේ equal sum. අපි මෙතනදී sum function එක දෙනවා. ඔයාලට sum function එක ගැන තවදුරටත් ඉගෙන ගන්න අවශ්‍ය නම් මම මෙන්න මෙතන ඒක ඔයාලට suggest කරන්නම්. equal sum. මෙතනදී අපිට credit points වල total එක ඕන. ඒක නිසා මම එතනදී sum function එක use කරනවා. ඊළඟට දැන් මෙතනදී semester final GPA. semester final GPA එක කියලා කියන්නේ total credit point value එක total credits වලින් divide කරන එක. equal credit point total divide by total credits. අපි දැන් අපේ year 1 semester 1 එකට අදාළව අපේ GPA calculator එක develop කරලා ඉවරයි. ඊට පස්සේ අපිට මේ semesters තියෙන අනුපිළිවෙල අනුව මේක copy paste කරන්න පුළුවන්. copy මම මෙතනින් paste කරගන්නවා. Excel කියලා කියන්නේ ගොඩක් advanced software එකක්. අපි මේකෙදි මේ D7 කියන cell එක select කරා. මෙන්න මේක. full table එකම අපි copy කරලා මෙන්න මෙතනින් paste කරාට පස්සේ ඒක automatically K7 වලට convert වෙලා තියෙනවා. එහෙනම් හරිම simple විදියට අපිට මෙන්න මේක copy paste කරලා අපිට අවශ්‍ය තරම් semesters වලට multiply කරගන්න පුළුවන්. මම මෙතනදී semesters 4ක විතරක් overall GPA එක ගන්න විදියත් ඔයාලට කියලා දෙන්නම්. ඊළඟට අපිට overall GPA එක calculate කරගන්න. ඒ කියන්නේ අපි හිතමු අපිට 1 semester එක ඉවරයි. ඊළඟට 1 semester එකත් ඉවරයි. එහෙමනම් මේ 1 semester එකේ 1 semester එකේ overall GPA එක මොකක්ද? අන්න ඒක calculate කරන්න පොඩි simple formula එකක් තියෙනවා අපිට මෙතනට add කරගන්න. අපි 1 semester එක ඉවර වෙනකොට අපි credits 13ක් complete කරලා ඉවරයි. ඊළඟට අපි 1 semester එක ඉවර වෙනකොට අපි total credits මෙන්න මේ 13ත් එක්ක තව 14කුත් මෙතන credits 14ක් දෙනවා. තව credits 14ක් ඉවර කරලා තියෙනවා. ඊළඟට මෙතනදී total credit point එක. ඒ කියන්නේ මෙන්න මේ green color එකෙන් මම පෙන්නලා තියෙන්නේ credit points වල total එක. අපි after 1 semester total credit point එක වෙන්නේ 31.6 වෙනවා එයාගේ grades අනුව. ඊළඟට after 1 වෙනකොට මෙන්න මෙතන total credit point එක 31.6 කියන එකත් එක්ක මෙතන 33.9 කියන 1 semester එකේ value එකත් add වෙන්න ඕන. plus this value. then අපි overall GPA එක calculate කරන්න මෙන්න මේ total credit point එක divide කරන්න ඕන total credits වලින්. අපි මේක drag කරමු. මෙන්න මේ විදියට. අපි මේක 2 decimal places වලට decrease කරගමු.
හරි. එතකොට දැන් ඔයාලගේ 1-2 semester එකට පස්සේ ඔයාගේ overall GPA එක මේක, ඊළඟට 2-1 semester එකෙන් පස්සේ මේක. දැන් ඔයාලගේ results ආවම ඔයාලට just කරන්න තියෙන්නේ ඔයාලගේ 2-1 එකේ results ආවනම් ඔයාලට මෙන්න මේ විදියට results add කරන්න විතරයි අවශ්‍ය වෙන්නේ. අපි 2-2 එකටත් ඒ විදියටම grades දාලා බලමු. A+. ඔයාලා results add කරනකොටම මෙතන semester final GPA එකත් ඒ වගේම overall GPA එකත් calculate වෙලා ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ එක undergraduates ලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඔයාලට මම මේ හදපු template එක අවශ්‍යයි ඉන්නවා නම් පහළ comment section එකේ comment එකක් දාන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් comment එකක් දාලා Miss Office channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම notification bell icon එකත් click කරලා තියාගන්න. මොකද මම තවත් ඉදිරියට මේ වගේ වටිනා videos ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා.